ඔන්න ඉතින් මේ තමයි මට බර්ත්ඩේ එකට මගෙන් හම්බුණු ගිෆ්ට් එක. වීඩියෝ එක ඉවර වෙනකම් බලාගෙන ඉන්නකො මොකක්ද කියලා. මං මේක ගත්තේ Facebook page එකෙන්. මට හම්බෙන මුදලින්. මුලින්ම හම්බුණු සල්ලි වලින් නම් මං ගොඩාක් වැඩ කරගත්තා. ඒ වගේම මම කටර් මැෂින් එක ගත්තෙත් Facebook එකෙන් මට හම්බුණු සල්ලි වලින්. ඉතින් මං මේ මිරර් ටේබල් එකත් ගත්තේ මට මාසිකව හම්බෙන Facebook මුදල් වලින්. ඉතින් ඒක ගැන කියද්දි මට පුදුමාකාර සතුටක් දැනෙනවා අවුරුදු ගානක මහන්සිය. දැන් ඔයාලා බලනවනේ මම මේක කොහෙන්ද ඕඩර් කරේ කියලා. මං මේක ගත්තේ රූ ෆර්නිචර් නංගිගෙන්. ඉතින් ඔන්න ඔය විදිහට අපේ හෙලෝ බෙල්ලා අක්කගේ ප්‍රොඩක්ට්ස්, ඒ වගේම මාත කඩාර එකේ ප්‍රොඩක්ට්, ඔතන තියෙනවා මට පින්ක් බටර්ෆ්ලයි එකේ අක්කා දීපු පර්ෆියුම් එක, ඒ වගේම හස්බන්ඩ් අරන් දීපු ස්පා සිලෝන් එකේ අයිටම්ස් එහෙම සේරම මං ස්ටොක් කරගත්තා. ඉතින් රූ ෆර්නිචර් එකේ නංගි මට ලස්සනම ලස්සන බර්ත්ඩේ කාඩ් එකකුත් එවලා තිබ්බා. හරි ඉස්සර අපි චූටි කාලේ හරි ආසාවෙන් බලන්නේ බර්ත්ඩේ කාඩ්. හැපි බර්ත්ඩේ සින්දුව ප්ලේ වෙන. ඔන්න බලන්න මං ගත්ත එක මගේ බර්ත්ඩේ එකට. ඉතින් මට මාරම සතුටුයි, මං ගොඩක් ආසාවෙන් හිටියා මේ වගේ එකක් ගන්න. ඉතින් ඔයත් ගෑනු ළමයෙක් නම් අරයට මෙයාට කරදර කරන්නේ නැතුව ඔයාගේම සල්ලි වලින් මෙන්න මේ වගේ ඔයාට ආස දේවල් අරගෙන ඒකේ රස විඳින්න..